පළවෙනි පැකේජ් එක විදිහට මම කතා කරන්නේ Facebook, WhatsApp සහ YouTube පැකේජ් එක ගැන. ඔයාලට Facebook, WhatsApp, YouTube කියන මේ තුනම දවස් 7ක් යනකම් unlimited පාවිච්චි කරන්න පුළුවන් පැකේජ් එකක් තියෙනවා. මේ පැකේජ් එක දවස් 7යි වැලීට් වෙන්නේ. මේ පැකේජ් එක ඇක්ටිව් කරගන්න පුළුවන් ඔයාලට රුපියල් 133ක වගේ මුදලක් රීලෝඩ් කරලා. ඉතින් ඔයාලට පාවිච්චි කරන්න පුළුවන් unlimited Facebook, WhatsApp සහ YouTube විතරයි දවස් 7ක් යනකම්. ඉතින් මේක තමයි පළවෙනි plan එක. දෙවෙනි plan එකේදී ඔයාලට Facebook, WhatsApp, Imo වයිබ කියන මේ ඔප්ෂන්ස් ඔක්කොම දවස් 30ක් යනකල් පාවිච්චි කරන්න පුළුවන් GB 20ක ප්‍රමාණයක් මේ පැකේජ් එකට ඔයාලට හම්බ වෙනවා. ඉතින් මේ පැකේජ් එක ඔයාලට ඇක්ටිව් කරගන්න පුළුවන් රුපියල් 223ක් වගේ රීලෝඩ් කරලා. තුන්වෙනි පැකේජ් එක විදිහට TikTok සහ Instagram පැකේජ් එක ගත්තොත් මේ පැකේජ් එකට ඔයාලට GB 15ක් හම්බ වෙනවා. දවස් 30ක් වැලීට් වෙන පැකේජ් එකක් මේක. දවස් 30ක් ඔයාලට පාවිච්චි කරන්න පුළුවන්. මේ පැකේජ් එකේ ප්‍රයිස් එක තමයි රුපියල් 305ක මුදලක්. ඉතින් මේ මුදල රීලෝඩ් කරලා ඔයාලට පුළුවන් මේ පැකේජ් එක ඇක්ටිව් කරගන්න. ඊළඟ පැකේජ් එක විදිහට මම කතා කරන්නේ YouTube පැකේජ් එක ගැන. YouTube පැකේජ් එක ඔයාලට දවස් 30ක් යනකල් පාවිච්චි කරන්න පුළුවන්. මේ පැකේජ් එකට ඔයාලට ෆ්‍රී ඩේටා බෝනස් එකක් හම්බ වෙනවා GB 1.4ක් වගේ. ඉතින් ඔයාලට මේ පැකේජ් එක ඇක්ටිව් කරගන්න පුළුවන් රුපියල් 336ක මුදලක් රීලෝඩ් කරලා. ඊළඟ පැකේජ් එක විදිහට මම කතා කරන්නේ WhatsApp, YouTube, Facebook unlimited මාසයක් පාවිච්චි කරන්න පුළුවන් පැකේජ් එක ගැන. මේ පැකේජ් එක ඔයාලට unlimited මාසයක් පාවිච්චි කරන්න පුළුවන්. YouTube, WhatsApp, Facebook විතරයි ඔයාලට දවස් 30ක් යනකම් පාවිච්චි කරන්න හම්බ වෙන්නේ. ඊට අමතරව බෝනස් එනිටයිම් ඩේටා විදිහට ඔයාලට GB 3ක ප්‍රමාණයක් හම්බ වෙනවා. ඉතින් මේ plan එක ඔයාලට ඇක්ටිව් කරගන්න පුළුවන් රුපියල් 547ක වගේ මුදලක් රීලෝඩ් කරලා. ඉතින් මම හිතන විදිහට නම් මේකේ වාසියම පැකේජ් එක විදිහට මේ පැකේජ් එක තමයි තියෙන්නේ. ඉතින් ඔන්න ඔයාලට පුළුවන් කැමති පැකේජ් එකක් මෙන්න මේ ප්‍රයිස් වලින් තෝරාගෙන ඇක්ටිව් කරගන්න. ඉතින් මං හිතනවා අද මම අරන් ආපු වීඩියෝ කණි වාරෙන් වලට වැදගත් වෙන්න ඇති. වීඩියෝ වැදගත් වුණා නම් ලයික් එකක් කමෙන්ට් එකක් දාලා යාළුවොත් එක්ක ෂෙයා කරගන්න අමතක කරන්න එපා. ඒ වගේම channel එක subscribe කරලා එකතු වෙන්න ඉස්සරහටත් මේ වගේ videos බලන්න. එන අදරකින් එන්න ඔල හැමෝටම සුබම සුබ දවසක්.